අයිබෝන් 7 topic in 7 day with සජීවිත් එක්ක ඔබ අදත් එකතු වෙලා ඉන්නේ. ඉතින් කාලීන මාතෘකා රසකට පිළිතුරු හොයන්න තමයි අපි ලෑස්ති වෙලා ඉන්නේ. අද දවසේදී අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා ප්‍රවීණ ජ්‍යෙෂ්ඨ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකු වන සමගි ජන බලවේගයේ සහකාර ලේකම්තුමා වන සමගි වතු සේවක සංගමයේ සහ සමගි කුඩා තේවතු හිමියන්ගේ සංගමයේ සභාපති ගරු පාර්ලිමේන්තු මන්ත්‍රී සුජිත් සංජය පෙරේරා මහත්තයා. අයිබෝන්. ඉතින් මැතිතුමා කොහොමද? විශේෂයෙන්ම අපි දන්නවනේ ඉතින් ඒගොල්ලෝ විශාල ප්‍රචාරයක් ඒ වගේ බලාපොරොත්තු ගොන්නක් දීලා තමයි මහ ජනතාවට බලයට ආවේ. ඒගොල්ලන්ගේ ප්‍රධානම තර්කය වෙලා තිබුණේ වංචාව දූෂණය නැති කරන්න ඕනේ. ඒ වගේම අවුරුදු 70ක සාපේ කොහොම දේවල් සිද්ධ වුණේ මේ හිටපු පාලකයන්ගේ තියෙන නොහැකියාවත් ඒ වගේ මේගොල්ලන්ගේ දූෂිත වැඩපිළිවෙලත් එක්ක කියන එක තමයි සමාජගත කෙරුවේ. දැන් ඉතින් මේ දෙන්න දේවල් දිහා බලනකොට ජනතාවට හිතන්න යමක් සිද්ධ වෙලා තියෙනවා. මේගොල්ලොත් බලයට ඇවිල්ලා කරන්නේ මේකම තමයි කියලා. ඒ කියන්නේ හැමෝම එකම දේ. ඒක තමයි එකම දේ කියන්නේ. දැන් මිනිස්සුන්ට විශ්වාසයක් නෙමෙයි වර්තමාන රජයේ. අපි දැකපු දේ තමයි බලයටපත් වෙච්ච දවස්වල ඉඳන්ම මේගොල්ලෝ ජනතාවට මහ ලොකු බලාපොරොත්තු ගොඩනක් දුන්නට මේ එකක්වත් ඉෂ්ට වුණේ නැහැ. මම පොදුවේ ගත්තොත් එහෙම රජය මුලින්ම හඳුන්ලා දුන්නේ මේ රට හදන්න නම් මේ රටේ හැම පැත්තක්ම හොඳ තත්ත්වයට ගේන්න නම් කියලා තමයි අර ක්ලීන් ශ්‍රී ලංකා වැඩසටහනක් එහෙම ආරම්භ කෙරුවේ. ඉතින් ක්ලීන් ශ්‍රී ලංකා වැඩසටහන ආරම්භ කරුවහම අපි හිතුවා අත වශයෙන්ම මේ ක්ලීන් ශ්‍රී ලංකා කව මේ නගරසිය පිරිසිදු කරන එකක් නෙමෙයි. හැම පැත්තෙම රාජ්‍ය ආයතන ටික ඒ වගේම ජනතාවගේ ආකල්ප මේ හැම එකක්ම සුද්ධ පවිත්‍ර කරලා යහපත් සමාජයක් මේ රටේ ඇති කරයි කියන බලාපොරොත්තුෙන් තමයි මේ වැඩසටහන ආරම්භ කළේ. නමුත් අපි දැක්ක එකක් දැන් අත වශයෙන්ම ෆේල් වැඩසටහනක් හැට යන්නේ. මොකද ඒක මුලදී මුනේ මොකද්ද පැහැදිලිවම දැක්කේ මොකද්ද වාහනවල තියෙන ඔය ෆ්‍රී වීල් කට්ටියගේ වාහනවල තියෙන අහිංසක මිනිස්සුන්ගේ අමතර කොටස් එහෙම නැත්නම් ඔය අමතර උපාංග ටික ගලවන්න කටයුතු කෙරුවා. ඊගාට පෞද්ගලික බස් හතීමියන්ගේ ඒ තත්ත්වෙම තමයි කෙරුවේ. ඉතින් ඒ දෙක ඇරෙන්න නම් මම වෙන ක්ලීන් ශ්‍රී ලංකා වැඩසටහනේ අලුත් යමක් දැක්කේ නෑ. ඉතින් ඒක බැලුවාම දැන් අවුරුද්දක් හමාරක් වෙනවා ක්ලීන් ශ්‍රී ලංකා වැඩසටහනටත්. ඒකත් කිසිම මේ තේරුමක් නැති අර්ථයක් නැති ඉදිරියට යන්නේ නැති වැඩසටහනක් හැට තමයි තියෙන්නේ. ඉතින් ආණ්ඩුව එතනත් ඒ තමන් ආරම්භ කරපු පළවෙනි විකෙම්ම ෆේල් කියන එක තමයි කියන්න තියෙන්නේ. ඉතින් තව ඒ වගේ කරුණු කාරණා රාශියක් තියෙනවා. අවස්ථාව තියෙනවා නම් මට ඒව එකින් එක පෙළගස්සන්න පුළුවන්. අපි කතා කරමු මැතිතුමා ඒ සම්බන්ධව. ඊට කලින් මම කැමති මේ සමාජය තුළ දේශපාලනය කරන ඔබතුමා වැනි ජ්‍යෙෂ්ඨයින්ට ප්‍රවීණයින්ට සහ දේශපාලනයට අලුතෙන් එන මුහුණුවලට පාර්ලිමේන්තුවට යන ප්‍රාදේශීය සභාවට යන අයට ගොඩක් වෙලාවට සමාජය ඇතිවෙන ගැටලුවක් තමා ඒ ප්‍රදේශයන් වල පිරිස් ඔවුන් ගැන දන්නවා. ඔබතුමා ගැන ඔබතුමා කෑගල්ල දිස්ත්‍රික්කයේ යටියන්තොට ආසනයේ තුල තමයි ඔබතුමාගේ ප්‍රධාන වශයෙන් දේශපාලන කටයුතු සිද්ධ වෙන්නේ. එතකොට ඒ පිරිස් දන්න හින්දා තමයි ඔබතුමාද පාර්ලිමේන්තුව නියෝජනය කරන්නේ. නමුත් මෙතුමා මේ හුඟක් දැන් අපි මේ සමාජයත් එක්ක නිතර ගැටෙන අය හැටියට ඇහැට කනට අහන්න දකින දේවල් තියෙනවා. ඒත් එක්ක මේ කිසියම් හෝ කෙනෙක් කියනවා ඔබතුමා වගේම පාර්ලිමේන්තුව නියෝජනය කරන පිරිස් මෙතුමා කවුද කියලාවත් දන්නේ නැතුව සමහර වෙලාවදී කියනවා ඒ කවුද කින්ද මන්ද මේ එයා දේශපාලනය ගැන කුමක්ද දන්නේ කියලා. ඉතින් මම කැමතියි ඒ ගැන අපේ සමාජයට දැනුවත් කරන්න. දැන් ඔබතුමාගේ පසුබිම අපි හඳුන්වන්නට සමහර ජනතාව දන්නේ නැහැ. ඒක දැනගත යුතුයි. කවර දේශපාලනයට පිවිසෙනකොට ගොඩ දෙනෙක්ට යම්කිසි සුදුසුකමක් තියෙනවා. දේශපාලනඥයෙක් විදිහට හෝ සමාජ ක්‍රියාකාරකයෙක් විදිහට හෝ කුමනාකාරක ශාස්ත්‍රයෙන් තියෙනවා. ඉතින් මමත් කැමති මේ අපේ ප්‍රේක්ෂක ජනතාවත් කැමති ඔබතුමාගේ අතීතේ පොඩ්ඩක් දැනගන්න. ඔබතුමා කොහොමද දේශපාලනයට ඔබතුමාගේ අධ්‍යාපන කටයුතු කොහොමද ඒ දේවල් ටිකක් දැනගන්න. අත ඉතාමත් හොඳ වැදගත් ප්‍රශ්නයක්. කාලීන ප්‍රශ්නයක් හැටියට මේ අවස්ථාවේ මට ඒ ප්‍රශ්නේ හඳුන්වන්න පුළුවන්. මොකද අපි දන්නා මෙතෙක් කල ලංකා ඉතිහාසයේ දේශපාලන දිහා බලනකොට අනුකූලව රැල්ලට වගේ ජනතාව කිසිම දෙයක් හොයන්නේ බලන්නේ නැතුව තමන්ගේ කොට්ටාසි නියෝජනය කරන മന്ത്രിවරයා කවුද කියලාවත් අපි හඳුනන්නේ නැතුව පුද්ගලයා කවුද කියලා දන්නේ නැතුව තමයි ඡන්දේ පාවිච්චි කරුවේ. ඉතින් මම හිතන්නේ ඒක එච්චර දුරට කොච්චර දුරට සාර්ථකද කියන එක තමයි දැන් හොඳට හොයලා බලන්න පුළුවන්. දැන් අදට වුණත් මම දන්නා තරමින් මේ පාර්ලිමේන්තු දැන් ඉන්න ගමේ ඉන්න අයට තමන්ට ගැටලුවක් වුණොත් එහෙම ගමේ රටේ ප්‍රශ්නයක් ඉඩම් ප්‍රශ්නයක් එහෙම නැත්නම් වෙනත් මොනියම් හෝ ගැටලු සාගර තත්ත්වයක් වුණොත් එහෙම තමන්ට ගිහිල්ලා මේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා මුණ ගැහෙන්න හම්බෙන්න අවස්ථාවක් නැහැ. ඒ වගේම දැන හඳුනුම් කමක් නැහැ. ඒ වගේම පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා දන්නෙත් නැහැ මේ ගමේ කොයි පුද්ගලයාද මේ ගමේට සම්බන්ධ කොයි ගමේද ඉන්නේ කියලාවත්
එයට අවබෝධයක් නැහැ. කිසිම අන්‍යෝන්‍ය සම්බන්ධතාවයක් නැහැ, සුවදතාවයක් නැහැ. ගමේ ඉන්න මිනිස්සුත් එක්ක පාර්ලිමේන්තු මන්ත්‍රාලය ලොකු පරතරයක් තියෙනවා. ඉතින් ඒක මම හිතන්නේ එච්චර හොඳ නැහැ. ප්‍රජාතන්ත්‍රවාදී රටක මම හිතන්නේ හැම කෙනාම ඉතාමත් හොඳ දැනුමක් ඇතුව අවබෝධයක් ඇතුව මේ දේශපාලනය කරනවා නම් තමයි ඒක ඉතාමත් වැදගත් වෙන්නේ. ඒක තමයි විය යුත්තේ. Taman ඡන්ද දෙන පුද්ගලයා කවුද කියන එක ගැන විශේෂම ඡන්දදායකයට අයිතිවාසිකම් තියෙනවා. අයිතිකක් තියෙනවා, අයිතිවාසිකමක් තියෙනවා. එහෙම නැතුව මේ කරපු එක මම හිතන්නේ වගකීම් විරහිත ඔය ඡන්දේ ප්‍රකාශ කිරීමක් ඇට තමයි අපි දකින්නේ. නමුත් මම හිතනවා යථාකාලදී මේක නිවැරදි වෙයි කියලා. ඉතින් ඔබතුමිය ඇහුවා වගේ දැන් මගේ දේශපාලන යටිටාව ගත්තොත් එහෙමනම් මම දේශපාලනයට එන්නේ 1990 දශකයේ මුල් දශක කාල සීමාවේ. මොකද මට ඒකට එන්න හේතුුනේ මගේ පියා. හිටපු රාජ්‍ය අමාත්‍යවරයෙක් වින්සන් පෙරේරා. ඌ තමයි 1977 තමයි දේශපාලනයට සම්බන්ධ වුනේ. ඊට ඉස්සෙල්ලා නගර සභාවේ නගරාධිපතිවරයෙක් වශයෙන් යටිඅන්තර සුළු නගර සභාවේ කටයුතු කෙරුවා. කියන්නේ බිම්මට්ටමේ සිට බිම්මට්ටමේ නම් ආයේ මගේ පියාත් ඔව්. ඒ කියන්නේ ඊට 65 වගේ තමයි එතුමා දේශපාලනට ඇවිල්ලා 70 වෙනකම් එතුමා හිටියා නගරාධිපතිවරයෙක් වශයෙන්. ඊට පස්සේ ඒගොල්ලෝ ඡන්දයක් තිබුණේ නැහැ. මොකද ඒ වෙලාවේ පළාත් මැතිවරණය අපුල්ලා තිබුණා. සිරිමව් මැතිවරණයේ කාල සීමාව තුළදී ඊට පස්සේ පළාත් මැතිවරණය තිබුණේ නැත්නම් ඒට අවස්ථාවක් තිබුණේ නැහැ නැවත වරක්. ඊට පස්සේ 77 තමයි පාර්ලිමේන්තු මැතිවරණය ආවේ. ඒ පාර්ලිමේන්තු මැතිවරණය ආවම ඉතින් එතුමා සාමාන්‍ය ඒ ප්‍රදේශයේ ඉන්න පුරවැසිය සාමාන්‍ය මට්ටමින් හිටපු තරුණ නායකයෙක් තමයි හිටියේ ජනතාවත් එක්ක හිටියා. ඉතින් ඒ වෙලාවේ ලොකු අභියෝගයක් එතුමාට තිබුණා. මොකද එතුමා තරඟ කෙරුවේ මේ රටේ විශිෂ්ටම තමයි මුදල් අමාත්‍යවරයෙක් වශයෙන් කටයුතු කරපු එන්.එම්. පෙරේරා මැතිතුමත් එක්ක. ඒතකොට එන්.එම්. පෙරේරා මැතිතුමා ඉතින් කවුරුත් හිතුවේ නෑ පරාජයට පත් කරන්න පුළුවන් වෙයි කියලා. ඒ වෙලේ අපේ පක්ෂයේ නායකයා වෙලා හිටියේ ජේ.ආර්. ජයවර්ධන මැතිතුමා. එතුමත් මං හිතන්නේ යටිඅන්තර මැතිවරණ කොට්ටාස රැස්වීම වලට ඇවිල්ලත් එතුමාටත් මං හිතන්නේ තෑන් ප්‍රශ්නයක් තිබුණා මේක අපේ පියාට මේක පරාජයට පත් කරන්න පුළුවන් වෙයිද කියලා. ඉතින් නමුත් එතුමා ඒක කෙරුවා. එතුමා ඒ වෙලාවේ ජයග්‍රහණය කෙරුවා. ඉතින් ඊට පස්සේ එතුමා දිගටම හිටිය පාර්ලිමේන්තුවේ හිටියා, නියෝජ්‍ය ඇමති වුණා, රාජ්‍ය ඇමති වුණා. ඒ ඔක්කොම තනතුරු දරලා 2000 වෙනකන් එතුමා හිටියා. පාර්ලිමේන්තුවේ නොකඩ අඛණ්ඩව. ඊට පස්සේ තමයි මම දේශපාලනයට සම්බන්ධ වුණේ. එතුමාගෙන් පස්සේ මං එන්න නෙමෙයි හිටියේ. මම පාසලෙන් අස් වුණාට පස්සේ සහකාර වතු අධිකාරිවරයෙක් වශයෙන් අධ්‍යාපනය ලැබුවේ. අධ්‍යාපනය කොළඹ නාලන්දා විද්‍යාලයේ. ඉතින් 6 වසරක ඉඳන් උසස් පෙළ දක්වාම හිටියා. උසස් පෙළ කෙරුවා. උසස් පෙළ සමත් වුණාට පස්සේ මම සහකාර වතු අධිකාරිවරයෙක් වශයෙන් සේවයට ගියා ජනතා සංවර්ධන මණ්ඩලයේ. ඊට පස්සේ ජනතා සංවර්ධන මණ්ඩලයේ ඉතින් සහකාර වතු අධිකාරිවරයෙක් වශයෙන් මම අවුරුදු 5ක 6ක විතර කාල සීමාවක් හිටියා. ඒ ඉන්න අතරතුරේ තමයි ඉතින් ඔය දේශපාලනයට කවුරු හරි සම්බන්ධ වෙ යුතුයි කියලා හිටියේ. ඉතින් මුලදී මගේ ලොකු අදහසක් තිබුණේ නැහැ. ඒ ශේෂයෙන් ඉහළට යන්න තමයි හිතුවේ. නමුත් ඉතින් ජනතාවගේ පැත්තෙන් බැලුවාම ඉතින් ජනතාවට සේවය කරලා මගේ පියත් ඉතින් අසීමිත සතුටක් ලැබුවා. ඒ කාලේ ඇත්තටම ඒක සාමාන්‍ය කරු තනතුරක් ඇටියට තිබුණා. ඊට පස්සේ හොඳින් වැඩ කරුවත් මේ අය මොන චෝදනා කරුවත් මොන තරම් දේශපාලඥයින්ට දූෂිතව වංචාකාරව කියලා කිව්වට මේගොල්ලෝ සෑහෙන වැඩ කොටස් කරපු අය බොහොම කැපකිරීමෙන්. පැය 24 මං හිතන් දේශපාලන වෙනුවෙන් කැපෙලා හිටියේ. මම දන්නා මගේ පියාගේත් ඒ වගේ මේ කාලේ හිටපු දේශපාලන හැම කෙනාම. මගේ පියා ගැන විතරක් මං කතා කරනවා නෙමෙයි. මොන මතයන් නිර්මාණය කරන්න හැදුවා වුණත් ඒගොල්ලෝ ඒ තරම් කැපෙලා ගම් දෙනව් දිනු කරන්න ඒ කාලේ දැන් වගේ නෙමෙයි. සෑහෙන දේවල් 70 අවුරුදු සාපේ කියලා කිව්වට ඒගොල්ලෝ කරපු කැපවීම නිසා තමයි අද මේ රට මේ තත්ත්වයටපත් වෙලා තියෙන්නේ. කවුරු කොහොම කිව්වත්. ඒ වගේ 365 දවසම දිවාරය නබල වැඩ කටයුතු කරපු කොටස් තමයි ඒ කාලේ හිටියේ. ඉතින් මේ මුදල සම්බන්ධව එහෙම නැත්නම් වෙනත් දේවල් සම්බන්ධව පසුපස හඹා යන්න කටයුතු කරුවේ නැහැ. තමන්ට ව්‍යාපාරයක් තිබුණා. ව්‍යාපේ ප්‍රවාහන සේවයක් තිබුණා. ඒවත් එක්ක ආදායමුත් එක්ක දේශපාලනය කරුවා. ඉතින් ඒ තුලින් මටත් හිතුණා මේකට කමක් නැහැ සම්බන්ධ වුණොත් හොඳයි කියලා. අද මගේ පියා අතරම කැමතුනේ නැහැ. නමුත් ඉතින් අපවුලේ අනික් අය තිල්ලීමත් එක තමයි ඉතින් ප්‍රාදේශීය දේශපාලනට ඇවිල්ලා පළාත් දේශපාලනේ පළාත් සභාවට අවුරුදු 10ක් විතර වගේ හිටියා. ඊට 2015 තමයි පළවෙනි වතාවට පාර්ලිමේන්තුව නියෝජනය කෙරුවේ. දැන් එදා ඉඳන් අද දක්වා ඔබතුමාට කෙටි පැහැදිලි කිරීමක් කරන්න ඕනේ අපේ මම දැන් ඒ අහපු ප්‍රශ්නය ගැන. ඔබතුමාගේ සහ ඔබතුමාගේ පියාගේ අතීතය ගත්තහම දීර්ඝකාලීන දේශපාලනයක් තිබිලා තියෙනවා. දේශපාලන පසුබිමක පවුලකින් තමයි දැන් ඔබතුමා ඇවිල්ලා තියෙන්නේ. එතකොට මේ බිම්මට්ටමින් දේශපාලනය ඇත්තටම මැතිතුමා අපි මේ මාතෘකාව සාකච්ඡාවට බඳුන් කරන්න ප්‍රධානතම හේතුව තමයි මගේ
වයසේ සහ ආසන්න වයස් සීමාන් වල දරුවන් ඔබතුමා සහ ඔබතුමාගේ වයස් සීමාවන් තුළ ඒ පරම්පරාවේ සිටින දේශපාලනය කරන අපගේ දේශපාලනඥයින් පිළිබඳව විශේෂ දැනුමක් නැහැ. වචනය සහ මේ රැල්ලට ගොඩ නැගුණු දේවල් තමයි දැන් වර්තමානයේ සිද්ධ වෙන්නේ. අපි හරියාකාරව දේවල් හොයන්න බලන්නේ නැතුව ඔබ දේශපාලනයේ නිලන දේශපාලන ප්‍රභූවරුන්ට අගෞරව කිරීමට හෝ ඔවුන් පිළිබඳව කතිකාවන් ගොඩ නැගීමට පෙළඹිලා ඉන්නවා. ඒක අපි निराකරණය කරගන්න ඕනේ. මොකද කොතැනකද ගත්තත් ඔබතුමාලා වැඩි හිටියන්. ඉතින් අපි අගෞරව කරන්න කලින් ඊට පස්සේ ඒ සම්බන්ධව ප්‍රශ්න නගන්න කලින් අපි අතීතය ගැන හොයලා බලන්න ඕනේ කතා කරන්න. අනිවාර්යයෙන්ම. ඉතින් ඒත් එක්කම ගත්තාම 69 90 මේ කාල සීමාව තුල ඔබතුමාගේ හොඳම කාලේ තරුණ කාලේ. ඉතින් 80 89 කාල සීමාවන් තුල ඒ ජනතා විමුක්ති පෙරමුණ කලකෝලහල කැරේ ඇති වෙන සමය ඔබතුමාට හොඳින්ම මතක ඇති. ආසයි ඒ සම්බන්ධව දැනගන්න මොන වගේ දේවල්ද කියලා. ඒක ඇත්ත වශයෙන්ම මේ අවස්ථාවනකුල මම දේශපාලන තන්ත්‍ර වලට සම්බන්ධ වෙලා හිටියේ නෑ. එතකොට මගේ පියා එතකොට රාජ්‍ය අමාත්‍යවරයෙක් හැටියට කටයුතු කරන නියෝජ්‍ය අමාත්‍යවරයෙක් හැටියට ඉතින් නොයෙකුත් ආකාරයේ අවදානම් තත්ත්වයක් තමයි ඒ වෙලාවේ තිබුණේ. විශේෂයෙන්ම මගේ පියාගේ පැත්තෙන් ගත්තොත් නම් බොහොම අවදානම් තත්ත්වයක් තිබුණා. නමුත් ඒ එතනදී කිසිම අවස්ථාවක සැලුනේ නෑ. උඩ ආරක්ෂාවට කීප දෙනෙක් දීලා තිබුණත් හුඟක් වෙලාවට ආරක්ෂාව සඳහා මේවා කිරුවේ නෑ. ඉතින් එතුමා ඒ අවස්ථාවේ මේ තරුණයෝ මරණ හැටි ගැන බොහොම කනගාටුයි. ඔබතුමාට බයක් තිබෙන්නේ නැද්ද? ඔබතුමා තරුණයෙක් ඒ වගේම බයක් තිබුණා වුණා. මම රැකියාව කරන අවස්ථාවේ මම ඇත්ත වශයෙන්ම රැකියාවට යන්නේ වත්තේ තින්නේ බංගලාවකට අතරලා හිටියේ. ඒ අපිට දීලා තියෙන ඒවා ඔක්කොම පාළු ස්ථානවල තිබුණේ. මගේ තාත්තත් මම අඳුරන්න දෙන්න කැමතියි. මගේ තාත්තත් අතුගධිකාරී කෙනෙක්. සංඝ සතුට වෙන ඔබතුමා ඒ ශාස්ත්‍රය කියලා මට මෙතෙන්ද දැනගන්න ලැබීම සම්බන්ධ. ඉතින් මම මගේ පියාණන්ගේ සමයේ සිදුවෙච්ච දේවල් මම අහලා දැකලා. ඉතින් ඒ දේවල් වලදී මේ වතු ශේෂ්ත්‍රය තමා ඔවුන් කැරලි සංවිධානය සඳහා යොදාගෙන තිබුණේ. ඉතින් එතකොට ඔබතුමාගේ මේ වතු ශේෂ්ත්‍රය අදාළව එහෙම තැන් ගොඩ නැගිලා තිබෙන්නේ නැහැ. තිබුණා. එදා ඒ පැත්ත මම අර කලින් කිව්වා වගේ මම හිටපු පැත්ත දරණීගල ප්‍රදේශය කියන්නේ ඒ දරණීගල නගරයෙන් පොඩ්ඩක් උඩහට වෙන්න තියෙන ප්‍රදේශවල බොහොම දුෂ්කර ප්‍රදේශ. ඒ ප්‍රදේශවල තමයි වැඩි හරියක් ওই ක්‍රියාකාරී සමාජිකයෝ හිටියේ තරුණ පෙළමිලා හිටියේ විවිධාකාරයේ වැඩ කටයුතු වලට. ඒ අවස්ථානුකූල මට මතකයි ඒ ප්‍රදේශයේම තේ කර්මාන්තශාලාව ගිනි තියන්න කටයුතු කරුවා. වතු බංගලාව කීපයක් ගිනි තියන්න කටයුතු කරුවා දරණීගල. මම නියෝජනය කරන ওই යටිඅන්තර ප්‍රදේශයේත් ඒ වගේම වතු කර්මාන්තශාලා, රබර් කර්මාන්තශාලා, තේ කර්මාන්තශාලා ගණනාවක්ම විනාශ කරන්න කටයුතු කරුවා ඒ වෙලාවේදී. ඒකේ තමයි ඉතින් ඒගොල්ලෝ කලාපරොත්තු වුණා මේ රජයට විරෝධය පළ කරන්න මේ වගේ දේවල් කරලා මේ වගේ විනාශකාරී දේවල් රජයේ දෙයක් නෙමෙයිනේ එතකොට වතු. නෑ එතකොට වතු රජයේ තිබුණේ. ජනතාව සංවර්ධන මණ්ඩලය ශ්‍රී ලංකාවේ ඒ සියල්ලම රජයට සම්බන්ධයි. පස්සේ තමයි පසු කාලේ තමයි ඒවා මේ පෞද්ගලික අංශයට දූලා තියෙන්නේ මේ తాවකාලික ඒවා දීලා තියෙන්නේ මේ කොන්තරත් පදනම් මත බදු පදනම් මත. නමුත් ඒවා සාමත් රජයට අයිති. රජයේ දේපල ඒවා. ඒ වංචාවල් දූෂණය ගැන කතා කරුවට මේගොල්ලෝ කරපු විනාශය නිසා තමයි ගොඩාක් වෙලාවට අපේ රටේ සංවර්ධනය ආපස්සට ගියේ. මේ දරුවෝ ගණනාවක් ජීවිත පරිත්‍යාග කරන්න සිද්ධ වුණානේ මේ දේවල් නිසා. හමුදාවේ තරුණ සොල්දාදුවෝ කොච්චරක්ද? ඒ වගේ අනිත් පැත්තට ඒ වගේම තමයි. මම කියන්නේ මේ පැත්ත විතරක් කියන මේගොල්ලෝ තරුණ මොනයම් දේ හේතුවකට මේගොල්ලෝ පොළඹවලා ඒගොල්ලන්ට හිතුවා මේ දේ තමයි හරි කියලා. ඒ විදිහට තමයි පන්ති එහෙම තියලා පන්ති පහ තියලි වෙරලා ඒගොල්ලන්ගේ සිතුම් පැත්ත මේ ඔක්කොම වෙනස් කරලා වැරදි ආකල්පයක් ඒගොල්ලන්ගේ සිත්වලට දැන් මේ තරුණ කියන්නේ බොහොම ආවේගශීලී අවස්ථාවනේ. ඒ වගේ තරුණයෝ ඉතින් නොම ගැවට හරි ලේසි. ඉතින් ඔයගේ දේවල් ගොඩාක් දේවල් තියෙනවා කියන්න. ඉතින් ඒවත් යත්තේ තුල බොහොම භයානක තත්ත්වයක තමයි තිබුණේ. ඉතින් එවැනි අවස්ථාවල මට වතු අධිකාරිතුමාගේ ලොකුම මගේ ප්‍රධාන මේ නිලධාර අධිකාරිවරයා කිව්වේ මැනේජර් කල්පනාකාරවරයා කිව්වේ ඔය දැන්ට රස්සාව කරන්නත් අවශ්‍යයි කොහොම හරි පොඩ්ඩක් ආරක්ෂාකාරී වෙන්න රැට මේක ඉන්න එපා කියලා. බංගලාවතෝ ඉන්න එපා. මම ඉතින් හුඟක් වෙලාවට හිතවතුන්ගේ බංගලාවලට ගිහිල්ලා රාත්‍රී ගත කරලා බොහොම අමාරුවෙන් පාන්දර තමයි රැකියාව සඳහා එන්නේ. අවසානයේ මේ ප්‍රදේශයේ ඉන්න බැරි තත්ත්වයක් වුණාම මට යන්න සිද්ධ වුණා ස්ථාන මාරුවක් කරගෙන හැටන් ප්‍රදේශයට. හැටන් ප්‍රදේශයට ගිහලා හැටන් නගරේ කිට්ටුවම මේ වැඩි මේ පාළු පැත්තක නැති සාමාන්‍ය නගරේ වතු කම්කරු ඉන්න ඉසව්වකම බංගලාවක් මට හදලා දුන්නා මේ ආරක්ෂක හේතු මත. කාලේ අධ්‍යක්ෂින් දිහා බලනකොට බොහොම භයානක තත්ත්වයක්. අපි බොහොම අමාරුවෙන් තමයි රැකියාවල් කිරුවේ. අපි ජීවිතය අපි ආරක්ෂා කරගත්තේ. ඉතින් පියාණන්ට ආරක්ෂාවල් තිබුණා. නමුත් ඔහුත් ඉතින්
හුඟක් වෙලාවට ඒ සම්බන්ධ වැඩිය එතුමත් හඹායන්ට උත්සාහ දැරුවේ නෑ. මොකද එතුමා හුඟක් වෙලාවට මේ තරුණයන්ට මේ ආපු වෙලාවට මේ ප්‍රදේශවල ඉන්න එතුමාට හිතවත් අය ඇවිල්ලා කියනවා මගේ පුතා අහවල් කැම්පේන් අරන් ගියා, අහවල් තැනින් අරන් ගියා, අහවල් පොලිසියෙන් අරන් ගියයි කියලා. ඉතින් එහෙම කියපු අවස්ථාවේදී එතුමා හැම අවස්ථාවෙදී මැදිහත් වුණා. මැදිහත් වෙලා ඒ තරුණයෝ සම්බන්ධ වුණාද නැද්ද කියලා ඒ අය ඔක්කොම බේර ගන්න කටයුතු කෙරුවා. ඒ බේර ගන්න කටයුතු කරලා දෙමව්පියන්ට කියනවා අරන් එන්න කියලා මං ගාවට. නිදහස් කරලා පස්සේ ඒගොල්ලෝ අරන් එනවා. අරන් වෙලා එයාත් එක්ක කතා කරනවා. පුතා මෙහෙම කරන්න එපා, පුතා මේ අපරාධ වලට හවුල් වෙන්න එපා, මේ ජීවිතයක් නැති කරන්න හවුල් වෙන්න යන්න එපා, මේ වගේ ජාතික දීපල වලට හානි කරන්න එපා. ඒ වගේම එදා මට මතකයි එක දවසක් සිද්ධියක් වෙනකොට තෙල් බවුසරයක් එළිම යටිකන්දට මේ ප්‍රධාන පාලමුවට ගිනි තියන්න කටයුතු කරලා තිබුණා. ඒ කියන්නේ ඒක පුපුරා කියන පාලමත් එක්කම පිපිරෙන්න වගේ. නමුත් ඒක අපේ රටේ වාසනාවට ඒක උනේ නෑ. ඉතින් එවැනි අවස්ථාවෙත් එතනත් හිටපු තරුණ කීප දෙනෙක් ඉතින් හිටියයි කියලා සැක කරලා අත්අඩංගුවට ගත්තා. නමුත් පහවදායි කතා කරලා ඒගොල්ලෝ ගෙන්න ගත්තා. දෙමව්පියොත් ගෙන්න ගත්තා. ගෙන්නගෙන අවවාද කෙරුවා මෙහෙම කරන්න එපා කියලා. ඉතින් ඒ වගේ කටයුතු කරලපු නිසා එතුමත් ඉතින් සාමාන්‍ය සමාජයේ ලොකු වෛරයට පාත්‍ර වුණේ නැහැ. කාගා පිළිගත්ත නිසා එතුමත් ඉතින් ඉඳච්චර ගැටලුවක් නැතුව ඒ කාල සීමාව පැනගත්තා. ඉතින් කොහොමන් හරි කමන්න ඔයනි සංසීදිත් මැද්දේ තමයි අපි දේශපාලනය කරලා එවෙන් මේ අත් මිදිලා දැන් මේ හොඳ තත්ත්වයට යයි කියන බලාපොරොත්තුෙන් ඉන්නේ. එවැනි හානි කරපු ඒගොල්ලොන්ගේ ප්‍රතිපත්ති අද කාලය වෙනකොට ගොඩක් වෙනස් වෙලා තියෙන දේශපාලන පක්ෂයන් මූලික කරගෙන තමයි අපේ වර්තමාන ආණ්ඩුව තියෙන්නේ. එතකොට දැන් ඔබතුමා ආරම්භයේදීම ප්‍රකාශ කළා ප්‍රශ්න ගණනාවක් තියෙනවා කියලා. ඉතින් ප්‍රශ්න එකක් නෙමෙයි, එකක් ඉවර වෙන්න එකක් එනවා. ඒක ඇත්තටම නොදැනුවත්කම හින්දා එහෙම දෙයක් වෙනවද? නොදැනුවත්කම තමයි තියෙන්නේ. දැන් ඒගොල්ලෝ ඇත්ත වශයෙන්ම මහා සුරංගනා ලෝකයක් මවාපෑවි. ඒගොල්ලෝ කිව්වේ සමාජවාදී ක්‍රමයෙන් විතරයි මේ රටවල් දියුණු කරන්න පුළුවන්. මේගොල්ලෝ මේ අධිරාජ්‍යවාදී ධනවාදයට නඹුරු වෙලා ඒ වගේම ඇමරිකාව වලට වෙනත් බටහිර රටවල් වලට සම්බන්ධ වෙලා ඒගේ ප්‍රතිපත්ති අනුගමනය කරමින් ක්‍රියාත්මක කරන්න තමයි යන්නේ කියලා. ඉතින් අපේ නායකයෝ හැමදාම අවබෝධ කරගත්තා මේ ක්‍රමයෙන් හැරෙන්න මේ රටවල් දියුණු කරන්න බෑ කියලා. ඉතින් ඒක සම්බන්ධව අද මොනම ජාත්‍යන්තර ලෝකයේ හැම රටක්ම පිළිගන්නවා මේ ධනවාදය සමාජවාදයත් මිශ්‍ර ක්‍රමයකින් තමයි රටක දියුණු කරන්න පුළුවන් කියලා. දැන් ওই වාමාංශික රටවල් තිබුණාට චීනේ ප්‍රජාතන්ත්‍රී නැත්වාදී නැතුණාට යන්නේ විරුද්ධාර්ථිකය. රුසියාව යන්නේත් එහෙමයි. ඉතින් අනිකුත් රටවල් මේ තියෙනවා. දැන් කියුබාවට එහෙම වෙනස් වෙන්න බැරි වුණා. අද ওই තත්ත්වයටපත් වෙලා තියෙන්නේ ඒකයි. උතුරු කොරියාවට ඒක වෙනස් වෙන්න බැරි වුණා. ඒ තත්ත්වයටපත් වෙලා තියෙන්නේ ඒකයි. ඉතින් මේගොල්ලොත් මේක දන්නවා. නමුත් මේගොල්ලන්ට ලේසියම සටන් පාට හැටියට මිනිස්සු එළියට දාන්න පුළුවන්කම ලැබුණේ මේ වගේ සටන් පාට ඉදිරියට අරන් ගියොත්. අපිට මතක හොඳම දේ තමයි අධ්‍යාපනය. අධ්‍යාපනයේ මේ තියෙන ප්‍රතිසංස්කරණ දැන් මේගොල්ලෝ කිව්වනේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණ කියනවා කියලා දැන් ඔය අග්‍රාමාත්‍යතුමිය අවුරුදු මොඩියුලත් හදලා දුන්නේ. ඔව් මම එතනට එන්න. ඉතින් ඒවා සාමාන්‍යයෙන් රනිල් වික්‍රමසිංහ මහත්තයා ජයජයවර්ධන මහත්තයා දැක්කේ 1981. මේ රටවල් වලට මේ අධ්‍යාපන ක්‍රමය හඳුන්වලා දෙන්න ඕනේ. ඉංග්‍රීසි අධ්‍යාපනය ගේන්න ඕනේ. ජාත්‍යන්තර වශයෙන් අපේ තරුණයෝ මේකට සන්නද්ධ කරන්න ඕනේ. ඉතින් ඒ වාලේම තොරතුරු තාක්ෂණය ගැන කතා කරපු අවස්ථාවල් තියෙනවා. ඒ වගේම පෞද්ගලික අධ්‍යාපනය මොකද අපි වගේ රටකට තනිකරම අධ්‍යාපනය නිදහසේ කරන්න දෙන්න පුළුවන් කමක් නැහැ. රනිල් වික්‍රමසිංහ මහත්තයා වයිෆයි දෙනවා කිව්ව දවස්වල hina වෙච්ච කාලෙකුත් තිබුණා. ඉතින් ඒවා දුර දැකලා කිව්වේ. ඉතින් ඒ නිසා ඒව එකක්වත් අපිට කරන්න ඉඩක් දුන්නේ නැහැ. දැන් අද මොකද්ද වෙලා තියෙන්නේ? අද ඇවිල්ලා දැන් ඔය පෞද්ගලික විශ්වවිද්‍යාල ටික අවීම කෙරුවද? අද දැන් කොතලාවලකෙත් දැන් පෞද්ගලික වෛද්‍ය විද්‍යාලය යනවනේ, සල්ලි ගෙවලා යනවනේ. ඒව නතර කරන්න මේගොල්ලෝ කටයුතු කරුවේ නෑනේ. මේගොල්ලෝ දරුවොත් යන්නේ පෞද්ගලික වෛද්‍ය විද්‍යාල වලට. ඒ වගේ පෞද්ගලික විශ්වවිද්‍යාල වලට ඔය ඔක්කොම දේශපාලන නායකින්ගේ. ඉතින් ඒ වගේ අනිත් දරුවන්ට ඒව ඔක්කොම හිමි කෙරුවානේ. ඒකල් දරුවෝ කී දිනේ ජීවිත පරිත්‍යාග කරුවද? මේ නිදහස් මේ අධ්‍යාපනය ආරක්ෂා කරගන්න ඕනේ කියලා. දැන් අධ්‍යාපන අග්‍රාමාත්‍යතුමිය හැටියට එතුමිය මොකද්ද කරුවේ? මොඩියුලයක් හඳුන්වලා දුන්නා. ඒ මොඩියුලේදී එතුමියම පිළිගත්තා මේකේ තියෙනවා කියලා මේ මේ ඍෂි ප්‍රජාව මේ වර්ධනය කරගැනීමේ වැඩපිළිවෙලක්. ඒකට ලොකු විරෝධයක් ආවනේ සමාජයෙන්. ඒ වැරද්ද පිළිගත්තා. නමුත් පිළි අරගෙන ඉන්න බොරු සමාජ නෑ. ඒ කෙරුවේ සම්පූර්ණ ප්‍රෝඩාව. එතන්දි කිව්වේ ඒගොල්ලෝ මොකද්ද කරේ? ඉස්සෙල්ලම අධ්‍යාපන මන්ත්‍රී ලේකම් ගිහිල්ලා පොලිසිය පැමිණිල්ලක් දැම්මා.
CID එකේ. මේකට කවුද හවුල් කියලා. ඉතින් ඒක සරණන් එයා ඉල්ලස් වෙන්න ඕනේ. අධ්‍යාපන ලේකම් හැටියට මෙවැනි දෙයක් වුණා නම් මේ සුළු මේ මිනිස්සෙක්ගේ පිටින් යවන්න පුළුවන් කමක් නැහැ. එයානේ මේ අවසානයේ අනුමත කරන්නේ. අගමැතිමියයි දෙන්න සමහරනම් ඉල්ලස් වෙන්න ඕනේ. බලශක්ති අර්බුදයේ වුණා වගේ. ඒක වුණාට දැන් මේකෙදි එහෙම උනේ නැහැ. එහෙම කරන්නේ නැතුව කවුරු හරි දෙන්නේ තුන් දෙනෙක්ට ඉල්ලස් වෙන්න කිරිවෙලා තීන්දුවක් ගත්තා. නමුත් මේ පරීක්ෂණ වලට මොකද උනේ කියලා දන්නේ නැහැ. කමිටුවක් පිටවනවා කියලා කිව්වා අධ්‍යාපන අමාත්‍යාංශ මට්ටමින්. එහෙම එකක්වත් සිද්ධ වුණේ නැහැ. ඉතින් එතරම් උනේ අර తాවකාලික පැවැත්වෙන පැන නැගුණු මහජන විරෝධය සමනය කරන්න නොයෙකුත් ආකාරයේ උප්පරට්ටි යොදනවා. ඕක තමයි දැන් හැමදාම වෙන්නේ. දැන් ගල් අගුරකට වෙලා තින්නේ ඒකයි. දැන් මේ මුදල් මේ ඩොලර් මේ මිලියන් 2.5ට වෙලා තින්නේ ඕකමයි. දැන් අනිත්වත් ඕක තමයි වෙන්නේ. කියනවා මද්ද්‍රව්‍ය අල්ලනවා කියනවා කිව්වට තාම නෑ. ඕක තමයි ඉතින් හැමදාම වුණේ. ඒගොල්ලෝ විතරක් නෙමෙයි අපේ කාලෙත් ඇල්ලුවා. අපේ කාලේ මූදෙන් ඇල්ලුවා. ඕක දැන් හැම රටකටම ලොකු පිළිලයක් වෙලා තියෙන. ඕක ලේසියෙන් නෑ වලක්වන්න. ඒකට දේශපාලඥ හවුල් වෙලා කියනවා එහෙනම් දැනුත් දේශපාලඥ හවුල් වෙන්න ඉපෑනේ. දැන් කියනේවත් ඒ කාලේ කිව්ව මොකද දේශපාලඥ තමයි මේව කරන්නේ කියලා කිව්වේ. ඉතින් දැන් ඊට පස්සේ කොච්චර මද්ද්‍රව්‍ය ඇල්ලුවද? මේ රෝල් මේ අවුරුදු එකමාරට. එහෙනම් ඒවත් ඒගොල්ලෝ හවුල් වෙලාද කියලා තියෙන්නේ. ඉතින් හින්දා අපිට කියන්න තියෙන්නේ එහෙනම් ඔයගොල්ලොත් හවුල් මේවට. ඒ කාලේ ආණ්ඩුවේ පිටපු මෙති අමුතු විතරක් නෙමෙයි. ඉතින් මෙවැනි දේවල් වලින් තමයි ජනතාවගේ වෙනස් මානසිකත්වය වෙනස් කරලා මේ අපරාධ වලට මේ රට බංකොලොත් වෙන්න වගකියුතු පුද්ගලයෝ තමයි මේ දේශපාලඥයෝ කියලා තමයි පෙන්වන්නේ. ඒවනම් දැන් මොකද කියන්නේ? දැන් මේගොල්ලන්ට අතපොත ගන්න බෑ. ඒවන ඒ කාලේ පුළුවන්. අපි නෙමෙයි කෙරුවේ නිලධාරීන් කෙරුවේ. අපි වා කියන්නේ නැහැ මේවට. මේ හොරකම් වලට. සැදුණු ආණ්ඩුවක් තමයි තියෙන්නේ. නිලධාරීන් ගිය දැන් පසුගිය ආණ්ඩු කාල තුල ඔවුන් දැඩි ලෙස ඒ ආණ්ඩු විවේචනය කළා, දැඩි ලෙස ඒවට විරුද්ධව කටයුතු කළා නිලධාරීන් පාව. මේ වෙනකොට දැන් නිලධාරීන් පිටම හැම දෙයක්ම යන තත්ත්වෙකුත් ඇවිල්ලා තියෙනවා. දැන් මගේ මනසට තීරණ විදියට මැතිතුමා අනාගතේ දැන් තව නොබෝ දිනකින් අවුරුදු 3කින් විතර ආපහු ඡන්ද එනවා. එතකොට ඒ ඡන්ද වලදී මහජන නියෝජිතයෙක්ට යන්න පුළුවන්ද ජනතාව ඉදිරියට? මොකද දැන් ඕනේ මෙහෙම ඔක්කොම 76ක සාපයක් කිව්වා අර සාපික මේ සාපේ කියලා මේගොල්ලෝ ආණ්ඩු බලයට ආවා. ආණ්ඩු බලයට ඇවිල්ලා දේවල් කරගත්තා. දැන් ඉදිරියට දැන් ආපහු ඔබතුමාලට මේ ජනතාව තුළ විශ්වාසයක් ගොඩනැගිය හැකිද මේ විදිහට? අපිට නම් මං හිතන්නේ සම්බන්ධ ලොකු බාධාවක් නැහැ. මම කල්පනා කරලා බැලුවොත් එහෙම දැන් මේගොල්ලන්ගේ තියෙන තනිකර තක්කඩිකම. එදත් කිරුවේ තක්කඩිකම්මයි දැන් කරන්නෙත් ඒකමයි. එදත් ජනතාව මුලා කරුවා විවිධ කාරණා දේවල් කියලා. ඉතින් දැන් පස්සේ මොකක්ද දැන් මේගොල්ලෝ කරන්නේ? දැන් ඔක්කොම මේ තක්කඩිකම් මේ වංචාවල් ඔක්කොම සිද්ධ වෙනවා. නමුත් ඒගොල්ලෝ කියන්නේ මේවට අපි නායකයෝ නම් හවුල් නැහැ. මේවා නිලධාරීන්ගේ වැඩ පිළිවෙලවල්. නිලධාරීන්ගේ අතපසු වීම, නිලධාරීන්ගේ වැරදි නිසා තමයි මේවා සිද්ධ වෙන්නේ කියලා අතපීදා ගන්න තමයි මම අවස්ථාවේදී කටයුතු කරන්නේ. දැන් ඔබතුමිය වුණත් දකින්න ඇති යෙවරේදා මේගොල්ලන්ගේ ප්‍රකාශ දිහා බලනකොට මාධ්‍යයේ දක්නකොට කියන්නේ මොකද්ද? ඉස්සෙල්ලම තව කට්ටිය කියන්නේ මොකද්ද? ඉස්සරත් මේවා වුණා. දැන් උනාට කමන්නේ කියන ආකල්පය තමයි පෙන්눔 කරන්න හදන්නේ. ඊටත් ඒකෙන් බේරෙන්න බැරි වෙනකොට කියන්නේ මොකද්ද? මේවා නිලධාරීන්ගේ තියෙන වැරදි නිසා සිද්ධ වුණා. නිලධාරීන්ගේ අතපසු නිසා සිද්ධ වුණා. ඒ නිසා මේවට අපි පියවර ගන්න ඕනේ කියලා තමයි දැන් කියන්නේ. අපි ඒවට පරීක්ෂණ කරනවා, ඒ සම්බන්ධ පියවර ගන්නවා. මේ ඇමතිවරයවත් ජනාධිපතිවරයවත් වක් කියන්න ඕනේ කියලා කොයි මොහොතවත් කියන්නේ නැහැ. මේ බදු සල්ලි මේ මිනිසුන්ගේ බදු සල්ලි. තරම් අපරාධ මිනිසුන්ගේ මොනද බෙල්ල මිරිකලන මිනිසුන්ගේ මේ බදු සල්ලි ගණ්ඩාවෙන් සල්ලි ගේනවා වගේම මේ වෙච්ච හැකර්වරු හරි ලැකව ගාලා හරි කොහොම හරි මේවත් විසඳන්න ඕනේ නේ. අනිවාර්යෙන්ම දැන් අද වෙනකන් ජනාධිපතිතුමා වචනයක් කතා කරලා නැහැ මේකට. තමන් දරන තමන් තමයි වක් කියප තියෙන මුදල් ඇමතිවරයා හැටියට. ඉතින් එතුමා දැන් ඒ සම්බන්ධ පියවරක් අරගෙන ගත්ත බව පේන්නේ නැහැ. රජීවී දැන් බලන්න ඔය කල්පනා කරලා දැන් මේක වෙලා තියෙන්නේ දෙසැම්බර් මාසෙනේ. ඔව්. දැන් අද කවද්ද අප්‍රේල් මාසේ. මාස 4ක් අගභාගේ. මාස 4ක් පාඩ කිට්ටු වෙලා. ඒතර අපේ අර ලෝයර් සංවිධානයෙන් කියනකම්ම මේ සම්බන්ධව කිසිම හිලිදරව්වක් කෙරුවේ නැහැ නේ ෆ්‍රී ලෝයර්ස්ලා කතා කරනකම්. එතකොට දැන් පැහැදිලිව තියෙනවනේ මේගොල්ලන්ගේ තියෙන නොසැලකිල්ලත් ඒ වගේ මේ හොරකම් වංචාව වහගන්න කටයුතු කරුවයි කියලා. අනිවාර්යයෙන්. ඉතින් ඒක තමයි මම අහන්නේ. ඉතින් ඒව ඔක්කොම හංගන් ඉඳලා මේ ඔක්කොම කරලා ඒවට ජනාධිපතිතුමා ඇත්ත වශයෙන්ම මදාලැමතුමා අමාත්‍යවරයාට මේ පිළිතුරු දෙන්න ඕනේ. ඒ සම්බන්ධ කිසිම පියවරක් ගන්න. තාම නියෝජ්‍ය මුදල් ඇමතිවරයා ඒක වකීම බාර අරගෙන නැහැ. මෙතන බරපතල සැකයක් අපිට තියෙන්නේ මේ නියෝජ්‍ය මුදල් ඇමතිවරයා මීට ඉස්සෙල්ලා මුදල් මේ ලේකම්වරයා මීට ඉස්සෙල්ලා මුදල් නියෝජ්‍ය මුදල් ඇමති. ඔබතුමී මතක ඇති. රජීවී මෙයා ජාතික ලයිස්තුවෙන් පත් කළ පාර්ලිමේන්තුවට ගෙනාවා. පාර්ලිමේන්තුවේ අවුරුද්දක් විතර ඉන්නකොට තමයි එතන මුදල් නියෝජ්‍ය ඇමති. මෙයාව එතනින් අයින් කරව ගත්තා. අයින් කරලා ගෙනල්ලා තමයි මුදල් අමාත්‍යාංශයේ ලේකම් ධූරය දුන්නේ.
ඉතින් එතකොට ජනතාවගේ අතර සාධාරණ සැකයක් තියෙන කීප දෙනෙක් මටම කතා කරලා කිව්වා එයි මෙච්චර මුදල් නියෝජ්‍ය අමාත්‍යවරුන් අරගෙන ඒ කියන්නේ මෙවැනි ලොකු වංචාවක් කරන්නද කියලා සාධාරණ සැකයක් ජනතාව තුළ තියෙනවා. ඔබතුමීට නැද්ද එහෙම? සජීවී කල්පනා කරන්න. කල්පනා කරන්න ඇයි? නියෝජ්‍ය අමාත්‍යවරයෙක් ඒකේ තනතුරෙන් ඉල්ලා අස්සලා මෙතනට එනවයි කියන්නේ. දැන් ඇත්තරම මෙතුවා මවත් මේ නිහඬ වෙලා ඔබතුමා කියන දේ ගැන හිතන්නේ ඇත්තරම මේ ආණ්ඩුවට බයක් සැකක් තිබ්බේ නැද්ද මෙහෙම දෙයක් කරනකොට අරයව අයින් කරලා ගෙනල්ලා මෙතනට ගෙන මේ වැඩේ කරන්නද කියන එක ගැන හිතෙන්නේ නැද්ද සාධාරණ සැකයක් මේ සියල්ල සැලසුම් සහගතව ආපු ගමනක් ඒ කියන්නේ මේ ආණ්ඩුවට පිවිසෙන්නෙම මේවා සුද්ධ කරන්න බලාගෙන අපරාධ දෙකේ දැන් මොඩියුලේට කොච්චර අධ්‍යාපනයට කෝටි ගණක් වියදම් කෙරුවනේ ඊට පස්සේ මොකද්ද කිරුවේ රීලාව් ගණන් කරන්න කෝටි 6ක් වියදම් කළා. 7-5ක ප්‍රයෝජනයක් වුණාද? මොකද්ද ගත්ත ප්‍රතිඵලය ඒක? ඒකක්වත් උනේ නැහැ. පසු විපරමක් බලීමට කිසිදු සාධකයක් නැහැ. මොකක්වත් නැහැ වෙච්ච දෙයක් නැහැ. ඊගාවට මොකද්ද උනේ? බාලගල්ලා ගුරු ගෙනල්ලා. මොන තරම් දැන් කෝටි 8ක් විතර වියදම් කෙරුවා. දැන් ඒක මොකුත් නැහැ. සුළුටු කනටුවෙන් ඒ ආපා දෙන්න පුළුවන් සහල් ටික ලබා දෙන්න කවුද? ඔබතුමාගේ දිස්ත්‍රික්කයේ තාපදාවට ලක් වෙච්ච තාම ඉන්නා මිනිස්සු ටික තාම ගෙවල් නැහැ ඉඩක් නැහැ හොයාගන්න නැහැ ඒව සම්බන්ධව නොයෙකුත් ආකාරයේ දේවල් තියෙනවා ඒ වගේන ඒ අවශ්‍යතාවය සපුර ගන්න මිනිස්සුන්ට පුළුවන් කමක් නැහැ ඒ කියන්නේ වැඩේ නොකරෙන්නයි මේ කරන්නේ මේක ඒ නිසා මම කියන්නේ මේගොල්ලන්ට කිසි දෙයක් කරන්න පුළුවන් කමක් නැහැ කිසිම අත්දැකීමක් නැහැ දැන් ඔයාම සජීවී බලන්න කල්පනා කළා මම ඔය කිව්ව කාරණා අධ්‍යාපන මොඩියුලින් පටන් ගන්නකො ඊගාට කන්ටේනර් ටික පන්නන්න ගත්තා ඒක කමිටුවක් පීටෙව්වා ඒකට වෙච්ච දෙයක් නෑ ඒක සම්බන්ධ වැඩ පිළිලක් නෑ ඊයේ ප්‍රදා මුදල් වෙන විශේෂ කමිටුවක් තිබුණා තේරීම් බාර කමිටුවක් තිබුණා පාර්ලිමේන්තුවේදී ඒකෙදි අපි කිව්වා මේක සාධාරණව කරන්න ඕන නම් ශාස්ත්‍රීය වීමට මේ අහවල් පුද්ගලයෝ ගේන්න ඕනේ කියලා මේගොල්ලන්ගේ බලය පාවිච්චි කරලා ඒක ගේන්න ඉඩ දුන්නේ නෑ ඔබතුමාට පේන්නේ නැද්ද දැන් මේ ආණ්ඩු පක්ෂය කරන්නේත් විපක්ෂයේ කාර්යයක් සමහර වෙලාවට වැරදි වහගන්න අනිවාර්යෙන් මේගොල්ලෝ දැන් ඒ විපක්ෂයේ ඒ වගේ වෙලාවට වාසීට විපක්ෂයේ වඩපත් වෙලා ඒ දිනට කරනවා නිලධාරීන් චෝදනා කරමින් නොයෙකුත් ආකාරයේ අපිට චෝදනා ඔබතුමාලට කරන්න කාර්යය පාර්ලිමේන්තුව ඇතුළත නැහැ සමහර අවස්ථාවල සමහරට ඒක අතර ගන්න හදනවා ඉතින් මට කියන්න තියෙන්නේ මේගොල්ලෝ කියපු කාරණාවල් දිහා බලනකොට මේ රටේ ජනතාවට මාපු සුරංගලා ලෝකෙ දිහා බලනකොට අනේ මම දන්නේ මොකද වෙන්නේ කියලා. ඉතින් ඉදිරි කාලේ දැන් මම දන්නේ ජනතාවට යමක්ම තේරෙනවා නම් කල්පනා කරන්න පුළුවන් නම් යම් කිසි බුද්ධියක් තියෙනවා නම් මේ අවුරුදු එකමාර ඇති හොඳටම තේරුම් අරගන්න මේගොල්ලන්ට කිසිම වැඩක් කරන්න පුළුවන් මිනිස්සුත් නෙමෙයි. මේ අවුරුදු එකමාරට කරපු දෙයක්වත් නැහැ. දිත්තා සුළුක නාටයෙන් දෙන්න තියෙන සහල් ටිකවත් හරියට දී ගන්න බැරුණා. තාම රේල් පාර හදා ගන්න බැරි වෙලා තියෙනවා. යන්නේ පාරවල් ටික හදා ගන්න බෑ. බෝක්කු ටික හදා ගන්න බෑ. ජනතාවට වන්දි ටික දෙන්න බැරුණා. ඉඩම් ටික දෙන්න බැරුණා. ඉතින් මොකද්ද මේගොල්ලන්ට කරන්න පුළුවන්? මොකද්ද මේ අමුතුරට? ඇතුව දළදා මාලිගාවේ තිබ්බ දළදා ප්‍රදර්ශනයවත් ඒකවත් කරගන්න බැරුණානේ. දැන් මොකද්ද තමුන්ගේ දේවල් ටික වහගන්න ගෙනාව මේ සාම පාගමන. ඒකත් දැන් බලන්න මොකද්ද එතන සිද්ධ වුනේ? හමුදාවේ නිලධාරීන් හැලුවට ලක් කෙරුවා. මම දැක්ක අර මේ අර දැන් ආලෝක කියන ඒ සුනක මේ යනකොට මේ අර STF එකේ නිලධාරීන් දෙන්නෙක් දාලා තියෙනවා පාවන් ගහන්න. ඉතින් ඒකට මං කියන්නේ කමන්නේ පාවන් ගහන්න දැම්මට ඒකට සාමාන්‍ය දෙන්නෙක් දාන්න පුළුවන්කම තිබුණානේ. ඒකට මේ හොඳට මේ යුනිෆෝම් ඇඳගත්ත නිලධාරීන් දෙන්නෙක් දානවා කියන්නේ ඒක නිලධාරීන් හැලුවට ලක් කිරීමන්නේ. රණවිරුව තරුණයින් විදිහට මං කියනවා මැතිතුමා අපි අපේක්ෂා කරන්නේ කියන දේ කරන දේ කියන්න පුළුවන් නායකත්වයක්. ඔබතුමා පැරණිතම ශ්‍රී ලංකාවේ පැරණිතම දේශපාලන පක්ෂයත් එක්ක මේ දේශපාලනයට පිවිසුණු කෙනෙක්. දේශපාලන පසුබිමක් තියෙන කෙනෙක්. ඉතින් අර අතීතයේ සිදුවීම් සියල්ලම සංකලනය කරගෙන මේ එන්න පුළුවන් වර්තමානයේට එකින් එක පෙළගැස්සලා කෙටි චිත්‍රපටයක් දීර්ඝ චිත්‍රපටයක් අපිට බලන්න පුළුවන් ඔබතුමන්ලත් එක්ක සාකච්ඡාවකට ආවොත් එහෙම. ඉතින් එහෙම පරිසරයක කියන දේ කරන ආණ්ඩුවක්ද වර්තමානය තුල තියෙන්නේ. මේ වාහන පාවිච්චි කරන්න පුළුවන් පොදු ජනතාවට, මහ ජනතාවට පමණයි කියලා. VIP වෙන්නේ ඒවා විතරයි කිව්වා. එහෙම කියපු ආණ්ඩුවක් තුල අද වෙනකොට මේ සමාජ මාධ්‍ය තුල, රූපවාහිනී මාධ්‍ය තුල සංචරණය වෙන්නේ මොනවද? ඒක තමයි මම කියන්නේ ජනතාව ගොඩාක් විශ්වාස කරුවා මේගොල්ලෝ ගැන. මොකද මේගොල්ලෝ ඇවිල්ලා අලුතෙන් මේ කියපු කාරණා දිහා බලනකොට පණ පීඩවලනේ මේ බොරු ටික කිව්වේ. තරම් ආකර්ෂණීය තමයි කතා කරුවේ. ජනතාවට මේක මබලා පෙන්වුවේ. රට සුරපරයක් කරන හැටි, මාස 6 ණය ගෙවන හැටි, රට සංවර්ධනය කරන හැටි, ඕම රට මේ අපි සාමාන්‍ය දරන්නේ එක පෑන්නේ ප්‍රශ්න විසඳන හැටි ඔක්කොම දේවල් කිව්වනේ. දැන් මේ අවුරුදු එකමාර යනකොට ජනතාවට තේරුම් අරගන්න පුළුවන් මේ කරන වැඩ පිළිවෙල හරියද වැරදිද මේක යන්න පුළුවන්ද මේකට කරන්න පුළුවන්ද කියලා. මම නම් දන්න තරමින් දැන් 160ක් 70ක් තරණ පිරිස තේරුම් අරන් තියෙනවා මේගොල්ලන්ගේ තියෙන කයිබාරු විතරයි. කියපු එක පොරොන්දුවක්වත් ඉෂ්ට කරලා නැහැ.
ඒ වගේම තවදාත් හැමදාම අනා ගන්නවා නා ගන්නවා එක දෙයක්වත් අපන්ට කරගන්න පුළුවන් කමක් නෑ කියන එක තමයි මෙතන තියෙන්නේ. ඉතින් ඒ හින්දා මම කියන්නේ මේක දැන් රටේ ජනතාවගේ 80% තේරුම් අරන් ඉන්නවා. තව ඉතින් කොහොමත් ඉන්නවනේ විරුද්ධවාදීෝ 10% 15ක් ඉන්න ඒක වළක්වන්න බෑ. ඕනම තැනක ඕනම ඡන්දයක් තිබ්බොත් විරුද්ධ ඡන්ද දෙන පරිවර්තන ඉන්නවා. ඒ පිරිස ඉදී. ඒගොල්ලෝ තියෙන තාම අර ඩෝබි ව්‍යාපාරේ එහෙම නැත්නම් නොයෙකුත් ආකාරයේ සමාජ මාධ්‍යවල ඒගොල්ලන්ට පක්ෂපාතී කමෙන්ට් ටිකක් දාගෙන යයි. ඒ කමෙන්ට් ටික දැක්කයි කියලා අපිට මේ පිළිබිඹු වෙන්නේ නැහැ. මේ සමාජයේ ඇත්ත යථාර්ථ ඒක කියලා. අපි දැන් ගමේ ගොඩේ දැන් සජීව ඔයත් යන එනකොට වත් වැඩ කරනවා, වත් රැකියාවක් කරනවා, සමාජයත් එක්ක වත් ඉන්නවා. ඉතින් වාටරලා තේරෙනවනේ දැන් කතාබහ එදා 2024 කතාබහද දැන් තියෙන්නේ. දැන් තියෙන ජනතාව තුළ මේකළු ගැන පැහැදීමක්ද තියෙන්නේ? නෑනේ. ඒක තමයි මේ ඒ වගේ පැහැදීමක් නැති හින්දා තමයි ඔබතුමන්ගේ මේ ප්‍රශ්න විමසන්නේ. අපි කියන්නේ හරි. දැන් ඒ නිසා දැන් අත් වශයෙන්ම මිනිස්සු අතර යම් කිසි කතිකාවක් ඇති වෙලා තියෙනවා. දැන් සජිත් ප්‍රේමදාස මහත්තයා මගේ නායකයා හින්දා මම මේ කියනවා නෙමෙයි. දැන් සමහරක් අය මම දන්නා නොයෙකුත් දෙනා සජිත් ප්‍රේමදාස මහත්තයාට බොහොම බයයි. දැන් නොයෙකුත් ආකාර විවේචන කරනවා. එතුමා කතා කරුවත් වැරදි, මේ නොකරුවත් වැරදි. එතුමා මොන හරි වචනයක් කිව්වොත්, මොන හරි බැරෑරුම් වචනයක්, ඉංග්‍රීසි වචනයක් කිව්වොත් එහෙම ඒක අල්ලගෙන මම දැක්ක සමාජ මාධ්‍ය තුලින් නොයෙකුත් ආකාරයේ එතුමාට ප්‍රහාර එල්ල කරනවා. සමාජයට ලක් කරන්න කටයුතු කරනවා. ඉතින් එතුමා කතා කරපුවා දිහා බලන්නකෝ. එයා තරුණ මේ නායිකාවක් හැටියට මම සජීව වාගෙන් ඉල්ලා හිටියේ පාර්ලිමේන්තුවේ කරපු කතාවල් ටික දිහා බලන්න. හැමදාම කතා කරන ජනතාවගේ පැත්තෙන් ඉඳන් ජනතාවගේ ප්‍රශ්න ඒවා සම්බන්ධ මේ සමාජයට ලක් කෙරුවට ඒවම තමයි මේගොල්ලෝ පවසන්නේ කිරාත්මක කෙරුවේ. දැන් අපිට මතකයි ගෝඨාභය රාජපක්ෂ මහත්තයා ඉන්න කාලේ ඔය දැන් මේ කොරෝනා තත්ත්වය එනකොට යතුමා තමයි මුලින්ම කිව්වේ රට වහන්න කියන එක ගැන. කොරන්ටයින් කරන්න කියන ඒවා ගැන. එන්නත ගෙන්න ගන්න කියලා. කල් වේල ඇතුලේ එතුමා තමයි ප්‍රකාශ කරුවේ. ඒතකොට කිව්වා මේගොල්ලෝ මේ මූද හත් ගව්වක් තියදී අමුඩ ගන්න හදන්නේ කිව්වා. ඒවට අපි අවශ්‍ය පියවර ගන්නම් කිව්වා. අවසානයේ සුමාන දෙක තුනක් යනකොට මේ ඒ වැඩ පිළිවෙල තමයි ක්‍රියාත්මක කරුවේ. ඉතින් දැන් මේ දිත්තා සුලිකුණාට වෙනකොටත් එතුමා කිව්වා කළ යුතු කාර්යවාට අනකාලගුණ අනාවැකි තිබුණා. ජාති අන්තර් වශයෙන් තිබුණා. ඒවා එකක්වත් සැලකිලිට ගත්තේ නැහැ. නමුත් එතුමා කියපු ටිකම තමයි දැන් උනත් ක්‍රියාත්මක වෙන්නේ. දැනගන්න කැමති ඔබතුමාගෙන් ඔබතුමා දැන් සජිත් ප්‍රේමදාස මැතිතුමාව ළඟින්ම ආශ්‍රය කරන සහ එතුමත් එක්ක යාවත්කාලීනව ක්‍රියා කරන හැම නීති රීති සහ කරන සමගි ජන බලවේගයේ තුල ක්‍රියාත්මක වන සෑම දෙයක් සම්බන්ධව දන්නා පුද්ගලයෙක්. එතකොට ප්‍රධාන පෙළේ නායකයෙක්. ඉතින් මෙහෙම මෙතුමා මේ කරන විදිහට දැන් සජිත් ප්‍රේමදාස මහත්තයා කොච්චර දේවල් කිව්වත් ගොඩක් දෙනෙක් ඒ කියන්නේ අපි දැන් ආශ්‍රය කරන අය මන් දන්නේ ඒ ආශ්‍රය කරන සහ අපිට හමු වෙන මිනිසුන් අතරතුර එතුමාව පල්ලෙහාට දාන්න මිනිසු කතන්දර කියනවද කියලා. දැන් මේ කියන සිදුවීම් කියන කරුණු කාරණා එක්ක බලනකොට ඇයි මේ විදිහට කියන්නේ? මෙතුමාව පල්ලෙහාට දාලා මේ තරඟ බිමෙන් ඉවත් කිරීමේ අදිටනින්ද? ඒක තමයි තියෙන්නේ. නැත්තම් ඒකමද? දැන් ඒගොල්ලන්ට විතරක් නෙමේ විකල්පයේ මේ විපක්ෂයේ කියන සමහර කණ්ඩායම් වලටත් ප්‍රශ්න වෙලා තියෙන සජිත් ප්‍රේමදාස මහත්තයා. මොකද එතුමාට තමයි වැඩිම විපක්ෂයේ ඉන්න දේශපාලනඥයන්ගේ ජනප්‍රියතාවය තියෙන්නේ. නැත්තම් එතුමාට මන්ත්‍රීවරු 40ක් වගේ අරගන්න පුළුවන් කමක් නැහැ. අච්චර අමාරු අවස්ථාවකදී. එතුමාට විපක්ෂ නායක වෙලා තියෙන ජනතා කැමැත්ත වැඩිම තියෙන නිසානේ. ඒ නිසා මම හැම කෙනාගේම ඉල්ලා හිටින්නේ මේ පටු දේශපාලන නායකයෝ ඒ වගේ විකල්ප නායකයෝ කියන අය මේ ආණ්ඩුවේ අය කියන විවේචන පිටිගර ගන්න එපා. Taman ස්වාධීනව කල්පනා කරලා බලන්න මේ සජිත් ප්‍රේමදාස කියන චරිතය. නොයෙකුත් දෙනා මඩ ගහනවා. අර අමාත්‍යයන් ඉන්න කාලේ මෙහෙම කෙරුවා මෙහෙම කෙරුවා කියලා. නොයෙකුත් ආකාරي බාධක මැද්දේ මුදල් ලැබුණෙත් නැහැ. නමුත් එතුමා එක සෑහෙන වැඩ කොටසක් කෙරුවා. සංස්කෘතික අරමුදලින් දහම් පාසල් ගොඩනැගිලි අරහිමේ හැදුවා ගොඩක් දේවල් කෙරුවා. එතුමා නිකන් හිටියේ නැහැ. වැඩ කරපු ඇමතිවරයෙක්. ඉතින් ඒවත් නොයෙකුත් ආකාරي විවේචන ඉදිරිපත් කෙරුවා වුණත් දැන් පහුගිය කාල සීමාව තුළ බලන්නකෝ. දැන් මේ විපක්ෂ නායකවරු අපි ඉතිහාසයේ දැකලා තියෙනවානේ. දැන් ඔයා තරුණලා මේ ක්‍රියාකීරී සමාජ ක්‍රියාකාරිනියක් හැටියට ඔයාගෙන් අහන්නේ ඔය වැඩ කරලා තියෙන දේවල් හොඳට හොයලා බලන්නකෝ. දැන් පාසල් දරුවන්ට මේ තොරතුරු තාක්ෂණය දැන ගැනීම සඳහා අවශ්‍ය කරන ස්මාර්ට් බෝඩ් පන්ති කාමර ටික ලබා දෙන්න කොච්චර ගාණක් වියදම් කෙරුවද? පාසල් වලට බස් රථ ටික ලබා දුන්නාද? රෝහල් වලට වෛද්‍ය උපකරණ ලබා දුන්නාද? ආණ්ඩුවත් සමහරක් වෙලාවට කිව්වොත් අපිට මේ ස්පීතාල වලට මේ රෝහල් වලට වෛද්‍ය උපකරණ නැහැ. පුළුවන් නම් ප්‍රශ්නායකතුමා අපිට හොයලා දෙන්න කියලා රනිල් වික්‍රමසිංහ මහත්තයාත් කිව්වේ. මතක නැද්ද? ඉතින් ඒව ඔක්කොම කරපු එකම නායකයා කවුද? ඉතින් එතුමා ඇයි එතුමාට මං හිතන්නේ මේගොල්ලෝ පහර ගහන්නේ? එතුමා ජනතාවාදී ජනතා හිතවත් ජනතාව වෙනුවෙන් ඉන්න කැපෙලා ඉන්න නායකයෙක්. ඒ නිසා ඔය කාටවත් චෝදනා තිබ්බට එතුමාට නෑ. බුදු මේ කල්පනා කරනකොට දැන් විකල්පයි කියන නායකයෝ ඉන්නවනේ දැන්. එතුමාට කොච්චර චෝදනා තියනවද? ඉතින් අවසානයේ මං හිතන්නේ තරුණ මොනවා කිව්වත් දැන් මේවා වුණා විවේචනය කෙරුවත් අවසානයේ තව අවුරුදු 2-3කින්
මෙයාට තීන්දුවක් කරගන්න වෙනවා සජිත් ප්‍රේමදාස මහත්තයත් එක්ක තමයි මේක යන්න වෙන්නේ කියලා. ඔබතුමා දැන් සජිත් ප්‍රේමදාස මහත්තයත් එක්ක වගේම මින් පෙර වැඩ කරලා තියෙන්නේ නායකත්වය ඔබතුමාගේ නායකත්වය වෙලා තියෙන රනිල් වික්‍රමසිංහ මැතිතුමාත් ඉඳලා තියෙනවා. රනිල් වික්‍රමසිංහ මැතිතුමාට මේ එල්ල වෙලා තියෙන චෝදනා සහ එතුමාට පැන නැගුණු ගැටලු සම්බන්ධයෙන් අපි පොඩ්ඩක් කතා කළා. එතුමා ගැන අත් වශයෙන්ම චෝදනාවල් සම්බන්ධව කතා කරන්න බෑ කාටවත්. එතුමා වංචා කෙරුවා, දූෂණයට සම්බන්ධ වුණා, ඒ වගේ මේ රට බංකොලොත් කරන්න කටයුතු කරුවා කියලා කාටවත් කියන්න පුළුවන් කමක් නැහැ. එතුමාට අවස්ථාවක් ලැබුණේ නැහැ. එතුමාට මම දන්නවා 2000 තමයි පළවෙනි වතාවටම 2001 තමයි ආණ්ඩු බලයක් හම්බුනේ. ඒ ජනාධිපති තනතුර නෙමෙයි හම්බුනේ අගමැති තනතුර. ජනාධිපතිගේ පාලනයට මිරිකිලා තමයි එතරම් වැඩ කටයුතු කෙරුවේ. අවුරුදු 2යි කරන්න හම්බුනේ. අවුරුදු 2 සෑහෙන වැඩ කොටසක් කෙරුවා. එතුමා මේ මම දන්න ජාත්‍යන්තර වශයෙන් මුල්‍ය අරමුදලත් මේ සාකච්ඡා කරලා ආධාර සමුළුවක් තියලා රට දියුණු කරන්න ලොකු වැඩසටහනක් කරන්නකොට අයිතා චන්ද්‍රිකා කුමාරතුංගගේ මුදිනියාකට අවස්ථාව දුන්නේ අවුරුදු 2කින් ඒ ආණ්ඩුව විසිරවන්න කටයුතු කෙරුවා. ඊට පස්සේ එතුමාට ඇත්ත වශයෙන්ම ආය අවස්ථාවක් ලැබුණේ 2015. ඒ ආවෙත් මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා ජනාධිපති වෙලා ඉන්න කාලේ අගමැති තනතුර විතරයි. ඉතින් එතනදිත් එතුමා ඇත්ත වශයෙන්ම සෑහෙන වැඩ කොටස් ටිකක් කෙරුවා කියන එක පිළිගන්න ඕනේ. ඒක වරදක් කාටවත් කියන්න බෑ. ඉතින් ඊතරත් අපි දන්නවනේ අර්බුදයක් ඇති වුණානේ. ඒ ජනාධිපතිතුමත් එක්කත් ආයි කරන්න බැරුණා. දින 52කින් විසිරවන්න කටයුතු කෙරුවා. පැහැදිලි වැඩ කොටසක් එතුමාට කරන්න අවස්ථාවක් ලැබුණේම නැහැ. ඊට පස්සේ කරන්න දෙයක් නැතිකමට තමයි 2019 18 ගෝඨාභය රාජපක්ෂ මහත්තයා ඉවත් වීමත් එක්ක එතුමාට ජනාධිපති ධූරේ හම්බුනේ. ඉතින් එතුමා එතනදී පැහැදිලිවම අපි දන්න කවුරු කොහොම කිව්වත් අපි ඒක පිළිගන්න ඕනේ. මේ රටේ අර්බුදය සමනය කරලා යට යථා තත්ත්වයට පත් කරන්න කටයුතු කරේ කවුද? රනිල් වික්‍රමසිංහ මහත්තයා. ඒ නිසා එතුමා යමක් කරපු නායකයෙක්, රටට අවංක නායකයෙක්. මේගොල්ලෝ විවිධ චෝදනා එල්ල කරන්න හැදුවට. නමුත් එතුමාත් එක්ක අපිට අර දේශපාලන වශයෙන් ජනතා ආකර්ෂණයත් එක්ක යන්න බැරි නිසා තමයි අපි සමගි ජන බලවේගයේ ජනතාවාදී ජනතා ආකර්ෂණය තියෙන නායකයෙක් එක්ක යන්න හැදුවේ. දැන් අපි දැන් බලාපොරොත්තු වෙන ඉදිරි කාලේ එතුමත් අපි අරගෙන මම මේ මාතෘකාවට එන්න හැදුවේ. දැන් ඔබතුමාලා නුදුරේදී පැවැත්වීමට නියමිත මේ දිනේ සම්බන්ධව නිල වශයෙන් ආරාධනා කරලා තියෙනවා එක්සත් ජාතික පක්ෂයට. ඉතින් අපිට මේ පෙන්නුම් කරන්නේ මහජනතාවට පෙන්නුම් කරලා තියෙන්නේ සමගි ජන බලවේගයේ සහ එක්සත් ජාතික පක්ෂය සහ සංයෝගයෙන් ඉදිරියේ දේශපාලන කටයුතු කිරීමට සූදානම් වෙලා යනවා කියන එකට පුරෝකතනයක්ද? අනිවාර්යයෙන්. එහෙම තමයි යන්නේ. මොකද අපි දන්නවා දෙපැත්තෙම ගම්මට්ටමින් හැම පැත්තෙම අපි ඔක්කොම එක පක්ෂයක්නේ, එක ගෙදර හිටපු මිනිස්සු. ඒ වගේ ආයෙ එකතු වෙලා යන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් අවසාන වශයෙන් මම ඔබතුමාට ඒක වෙනවා අනිවාර්යෙන්ම. හරි. අපි අවසාන වශයෙන් කතා කරන්න කැමතියි ඔබතුමාත් එක්ක. දැන් ඉදිරියේ ඔබතුමා වතුකම් කරු නායකයෙක්, ඒ වගේ මේ ශ්‍රේෂ්ඨයේ හිටපු කෙටියෙන්ම කියන්නම් මාතෘකාව. ඔබතුමා පෙරදි කිව්වා යටියන්තොට සාහසය තේකම්මල් ගෙනි තියපු පක්ෂක බලයක් තියෙන ආණ්ඩුවක් තමා දැන් තියෙන්නේ. ඒ ආණ්ඩුව විසින් මැයි දිනේ සමරනවා. මේක වතු කම්කරු ශේත්‍රයේ තුල සහ වත්තේවතු හිමියන්ගේ සංගම්වල සභාපතිතුමා හැටියට ඔබතුමාට මොකද්ද මේ කියන්න තියෙන්නේ? මේ දේ සාධාරණද? මේක ඉදිරියට යන එක? මට ඉතින් කියන්න තියෙන්නේ මේගොල්ලෝ දැන් මේ වතු කම්කරු ගැන කිඹුල් කඳුළු හෙරනවා. වතුකම්කරුවන් අපි දන්නවා ඉන්දියන් විරෝධයක් ඇති කළේ 1987 බය වතුකම්කරු බොහොම බයෙන් මිරිකිලා හිටියේ. මිනිස්සුන්ට කරදර සිද්ධ වුණා. ඒ ඔය JP ජනතා විමුක්ති ප්‍රමුඛ ක්‍රියාකාරීන් කියලා වතුවල කම්කරුවන්ට නොයෙකුත් ආකාර තාඩන පීඩන කෙරුවා. ඒගොල්ලන්ට ඉන්දියන් සරංග අඳින්න එපා කිව්වා. ඉන්දියන් සාරි අඳින්න එපා කිව්වා. ඒ වගේම පරිප්පු කන්න එපා කියලා කිව්වා. බොම්බයි ලුණු කන්න එපා කියලා කිව්වා. ඒ කාලේ එහෙම තමයි වතුකම්කරුවන්ට ඒගොල්ලෝ සැලකුවේ. ඊට පස්සේ අපිට මතකයි ජයවර්ධන මහත්තයා, ප්‍රේමදාස මහත්තයා මේ ඇයට වතුකම් වලට පුරවැසිභාවය දෙනකොට, ඡන්දයිතිය දෙනකොට ඒකට විරුද්ධව නැගී හිටලා උද්ඝෝෂණය කළ පෙළපාලි ගිය මිනිස්සු තමයි ඔය ජනතා විමුක්ති පෙරමුණේ අය. ඉන්දියන් ව්‍යාප්තවාදී යටතේ මේ ඉන්දියන් කම්කරුවෝ ටික මේකේ මේ පෙළගත් මේකේ පුරවැසිභාවය දෙන්න හදනවා කියලා නොයෙකුත් ආකාර චෝදනා කරලා සිංහල ජනතාව තුළ වෛරයක් ඇති කරන්න කටයුතු කෙරුවා. නමුත් ඒවට බය නැතුව ජයවර්ධන මහත්මයා, ප්‍රේමදාස මහත්තයා කටයුතු කෙරුවා. එහෙම ඉතිහාසයක් තියෙන මිනිස්සු දැන් ඊයේ පෙරේදා පඩිය රුපියල් 200-300ක් වැඩි කරලා වතුකම්කරුවන්ට උදව් කරන්නේ අපි තමයි කියලා. ඉතින් මේක සම්පූර්ණ ප්‍රෝඩක්ට් මම මේ කියන්න ඕනේ. වතුකම්කරුවන්ට රුපියල් 200-300ක් කොම්පැනියෙන් දුන්නට, ආණ්ඩුවෙන් රුපියල් 200ක් දුන්නට මේ රටට හරියට ලැබෙන්නේ නැහැ. මම කියන්න ඕනේ රබර් ගස් කපනවා නම් අපි දන්න රබර් ගස් 300ක් කපන්න ඕනේ. සමහරක් වතුවල මේ වැටුප ගාල්පා ගන්න ඕන හින්දා එයාට 325ක්
කපන්න කියලා තියෙනවා. සමහර තැන් 350ක් දීලා තියෙනවා. තේ දළු කඩනකොට අපි හිතුවා සාමාන්‍ය කම්කරුවෙක් වැටුපට කිලෝ 15ක් කඩන්න ඕනේ කියන තැන් වල කිලෝ 18ක් වැඩි කරලා තියෙනවා. ඉතින් ඒතර වත්තර කිසිම පාඩුවක් වෙලා නැහැ. තමන්ගේ සේවය වැඩිපුර අරගන්නවා. අර රුපියල් 200ට 300ට සේවය වැඩිපුර අරගෙන සම සූරා ගැනීමක් තමයි මෙතන සිද්ධ වෙලා තියෙන්නේ. ඉතින් වතු දැන් දිත්තා සුළි ගුණාටු වතු කම්පුරට මොකද්ද කරලා තියෙන්නේ? දැන් ගෙවල් වල තාම ඉන්න නැහැ. ලයින් කාමර වලට ආපහු මිනිස්සු ගිහිල්ලා ඉන්නවා. මොකද එයාට ගෙවල් දෙන්න කටයුතු කරලා නැහැ. ඒගොල්ලන්ට අලුතෙන් චක්‍ර දෙකන හරස් කරලා තියෙනවා. ඒගොල්ලන්ට පාදිච්චිය සාතික් කරගන්න බැරි නම් පිටින් ඉඩම් දෙන්න බෑ කියනවා. ගමේ මිනිස්සුන්ට පිටින් ඉඩම් දෙන්න කතා කරනවා. ඉතින් මේගොල්ලන්ට ලස්ස 50ක් නැහැ, ගෙවලුත් නැහැ. අඩුම ගානේ ඉන්දියන් හවුසින් ස්කීම් එකකින් ගෙවල් හදලා දීමේ වැඩ පිළිකුත් නැහැ. පතකරෝ දේශපාලන නායකවෝ වතු කම්පුර එහෙම ඉන්නේ පවුල් පිටි එක කාමරේ ඉන්නේ. කොහෙද ගෙවල් හදන්න කටයුතු කරලා තියෙන්නේ? එහෙනම් ජොයින් කාමරවලට විකල්පයක් දෙන්න බෑනේ. මේ වතු කම්පුරට කිසිම දෙයක් මේගොල්ලෝ කරලා නැහැ. ඒ කර්මාන්තයේත් අද බිඳුවට බිඳ වැටලා. ඒ කර්මාන්තයෙන් අපි දන්න විශාල තුන්වෙනි තැනට අපි විශාල අපනයන ආදායමක් ලබා ගන්න. ඒ ගැන හොයන්න බලන නායකයෙක් නැහැ. වැඩි කර්මාන්ත ඇමති කෙනෙක් හිටියට අද කුඩා තේවතු හිමියෝ අන්තිමටම පැටලක් තේ මිල පල්ලෙහාට බහැලා. තේ ටික විකුණ ගන්න බෑ ජාත්‍යන්තර වශයෙන්. පෝර සහනාධාරය දෙනවා කිව්වට ඒක සම්පූර්ණ ප්‍රෝඩාවක්. එක ඇප්ලිකේෂන් එකයි විතරයි දෙන්නේ. ඉතින් මේ පෝර වලට විශාල වියදමක් දරන්න ඕනේ. ඉතින් මේ පැත්තෙන් ගත්තොත් එම් කුඩා තේවතු යුතියත් අත්දාසරටපත් වෙලා ඒ පැත්තෙන් ඩොලර් ආදායමත් නැති වෙලා තියෙන්නේ. ඉතින් මේ විදිහට ගියොත් එහෙමනම් තේ කර්මාන්තයේ මම දන්නේ අවුරුදු 10ක් 15කින් මේ රටේ විනාශ වෙන තත්ත්වය තමයි මේ ආණ්ඩුවේ වැඩ පිළිවෙලත් එක්ක යන්නේ. ඉතින් හරි. ඔබතුමා එක්ක සාකච්ඡාව ඉතාමත් රසවත් අර්ථවත් විදිහට අද දවසේ ගෙවුණා. කතා කරන්න බොහෝ දේවල් තවත් ඉතිරි. කතා කරන්න පුළුවන් වරු ගණන් දවස් ගණන්. බලාපොරොත්තු වෙනවා ඉදිරියේදීත් ඔබතුමා තමයි නැවත සාකච්ඡාවකට සහභාගී වෙන්න. ඉතින් අද දවසේදී අපිත් එක්ක එකතු වුණේ සමගි ජන බලවේගයේ සහකාර ලේකම් සුජිත් සංජය පෙරේරා මැතිතුමා. ඉතින් ඔබතුමාට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා අද මගේ මේ වැඩසටහනට සම්බන්ධ වුණාට මගේ ගෞරවය පුද කරනවා ඔබතුමාට. ඉතින් ආයි අපි නැවත හමු වෙමු කියලා අදට අපි මේ වැඩසටහන අවසන් කරනවා. ඉතින් ඔබ සියලු දෙනාටම සුබ දවසක්. ආයිබෝවන්. ඒ වගේම සජීවී මමත් ඔබතුමීට ස්තුතිවන්ත වෙන්න කැමතියි. මොකද තරුණ සමාජ ක්‍රියාකාරණයක් හැටියට ඉතාමත් හොඳින් මේ වැඩසටහන මෙහෙවන්න කටයුතු කරුවා. ඉතින් අපි සුබවතනවා මේ වැඩසටහන තුලින් ඔයා ඉදිරියට යන්න. ඔය කියන්නේ ඔයාගේ මේ තියෙන මාධ්‍ය මේ වැඩසටහන් තවදුරටත් ප්‍රචලිතව කටයුතු කරන්න ශක්තිය ධෛර්ය වාසනාව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරන බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි ඔබතුමාට.